ඔන්න කහ ක්‍රිමිනල් රෙඩ් ක්‍රිමිනල්ගේ කාර්ය ඉවරයි. ඔන්න ආයෙත් රෙඩ් ක්‍රිමිනල් එක රිටර්න් කරලා. අනික නිකන් දෙන්නේ නිකන් දෙන්නේ. දැන් රෙඩ් ක්‍රිමිනල් එකේ කිසිම අගයක් නෑ බං. මේ බර්මියුඩාවෙන් රන් කරන්නේ එතකොට නිල් ක්‍රිමිනලුයි කහ ක්‍රිමිනලුයි විතරයි. රෙඩ් ක්‍රිමිනල් අය බල්ලෙකුටවත් ගණන් ගන්න හොඳ නෑ. අපි අය ඌ ළඟ වැඳ වැටෙන්න ඕනේ නෑ. ඌව කෙලින්ම ඉවරයක් කරලා දාමු. ඕකව මෙහෙම පන්දරාම දාමු. ඌ අය වැඩක් නෑ බං. ඌව නිකන්ලු දෙන්න මේ පාර. බලපන්කෝ අය රිටර්න් කරලා බං. හේ හේ මට මේ සතුට දරා ගන්න බෑ නිල් ක්‍රිමිනල්. ඒකයි මං මේ නටන්නේ. ඕකට හොඳම වැඩේ. ඕක හිටියේ කොහමද රෙඩ් ක්‍රිමිනල් කියලා හෙන්න මගේ අම්මේ. දැන් ගැම්ම හේදිලා යයිනේ. නිකන් දෙන්නේ යකෝ මේ පාර රිටර්න් කරන්නේ නිකන් ෆ්‍රී ෆ්‍රී. ඔක්කොටම ගන්න පුළුවන් රෙඩ් ක්‍රිමිනල්. ඒ කියන්නේ ඒකේ අගේ එම්ම නැති වෙනවා. එතකොට මේකේ නියම අගේ තියෙන උන්ට ඉන්නේ නිල් ක්‍රිමිනල් එකයි කහ එකයි තමයි. අපි දුරින් යන්න මේ බර්මියුඩාවේ කාටවත් බෑ. සකුරටත් බෑ හිපොක්ටත් බෑ. අයියෝ බං. ඇයි බං මේ රිටර්න් වුණ එක එක්ක තාම උඹලා මේ රජපුටුවක් තියන් උන්ට රජ්ජුරුවෙක්ට වගේ සලකන්නේ. ඕක මෙහෙම පන්නලා දාපන්. ඕක දැන් අර නිකන් අලුතෙන් ඇකවුන්ට් හදන උන්ටත් ගන්න පුළුවන් යකෝ. මේ පාර ෆ්‍රී දීලා තියෙන්නේ. ආයෙ ඔය රෙඩ් ක්‍රිමිනල් එකේ වැඩ නෑ බං. ඉස්සර තිබ්බ ගැම්මයි ඕකේ නෑ. මුන් එලවලා දාපන් බං නිල් ක්‍රිමිනල්. අපිටත් ලැජ්ජයි බං. මේ සොම්මිසම් රායි වෙන අපිටත් ලැජ්ජයි යකෝ. ඕක එලවලා දාපන්. අපි ළඟදි රිටර්න් වුණා තමයි. ඒත් මචෝ ජෙම්වල රිටර්න් වුණේ. මුව රිටර්න් කරලා තියෙන විදිය බලපන්කෝ. නිකම්ම යකෝ නිකම්ම. අයියෝ අයියෝ මුව එලවලා දාපන් කහ ක්‍රිමිනල්. ඔය තියෙන්නේ නිල් ක්‍රිමිනල් තක් තක් මාරු හු හු හු. ඕකට ඔබ තමයි වෙට්ටෝයි. අඩෝ පලයන් දැන් මෙතන රතු කිරිමයිලා. උඹගෙන් ආයේ වැඩක් නෑ කෝ. සක් සක්. අන්න එහෙම බල්ලෙක් වගේ පලයන්. මේකේ දැන් රන් කරන්නේ නිල් ක්‍රිමිනල් සොම්බි සමුරායි කහ ක්‍රිමිනල් විතරයි. උඹගෙන් ආයෙ වැඩක් නෑ රතු කිරිමයිලෝ. අන්න ඔහොම පලයන්. හොඳ වැඩි. නියම වැඩේ ඌට නම් උනේ. ඕකට ඔහොම තමයි වෙන්න ඕනේ. ආව මෙතන රජ්ජුරුවෝ වෙන්න. දැන් මේ රජ්ජුරුවෝ නිල් ක්‍රිමිනල්. ඒ විතරක් නෙවෙයි කහ ක්‍රිමිනල්. අපි තමයි යකෝ දැන් මේ බිඩාවේ රජ්ජුරුවෝ. හැම එකෙන්ම අපිට බය වෙලා ඉන්න ඕනේ. අපිට උඩින් යන හැම එකෙක්ටම ගහලා හරි මරලා හරි දාපල්ලා. උඹලාට මං ඒ බලය දෙනවා. උඹලාට දැන් කැමති දෙයක් කරපල්ලා මේ බර්මියුඩාවේ. ෂික් දැන් නිකන් දෙන හින්දා ඔක්කොටම ක්‍රිමිනල් ගන්න පුළුවන්. දැන් මගෙන් වැඩක් නෑ. මට ඉතුරු වෙලා තියෙන එකම දේ මෙතනින් පැනලා මගේ ජීවිතේ නැති කරගන්න. යාළුවෝ මාව අයින් කරා. ආයෙ වැඩක් නෑ. ආයෙ මාව කවුරුත්ම ගණන් ගන්න නැති වෙයි. මගේ වටිනාකම එහෙම් පිටින්ම දැන් නැති වෙලා ඉවරයි. මං මේකෙන් පල්ලෙහාට පැනලා මැරෙනවා. වැඩක් නෑ මට මේ ජීවිතේ. ෂික්. මොකද්ද මේ? මං මැරිලා නෑ. මොකක් හරි වෙනවා. මොකද්ද මේ වෙන්න යන්නේ? අඩේ මේ මොකද්ද මේ වුනේ? මම පාවෙනවනේ. මේ මගේ ඇඳුමුත් වෙනස් වෙලා. මේ මොකද්ද මේ? අඩේ අලුත් ක්‍රිමිනල් එකක්වත්ද? මගේ ඇඳුම සම්පූර්ණයෙන්ම වෙනස් වෙලා. අඩේ ඒ කියන්නේ මේක මට අලුතෙන් හම්බුනේ ඇඳුමද? අඩේ මේක මරුනේ මරු. මං හිතන්නේ මේ ඇඳුම මට විතරද කොහෙදෝ දීලා තියෙන්නේ. ඒ විතරක් නෙවෙයි මට අමුතු බලයකුත් හම්බුණා. නැත්තම් මෙතනින් පල්ලෙහාට වැටිලා මං මැරෙන්න ඕනේනේ. අඩේ දැන් පෙන්නන්නම්. අර කහ ක්‍රිමිනල්ටයි නිල් ක්‍රිමිනල්ටයි මං පෙන්නන්නම්. උන් මාව බල්ලෙක්ට වගේ බැනලා මට ගහලා එලව ගත්තා. දැන් මං උන්ට පෙන්නන්නම් මම කවුද කියලා. එදත් මේ බර්මුඩාවේ රජ්ජුරුවෝ, හෙටත් මේ බර්මුඩාවේ රජ්ජුරුවෝ, මේ ක්‍රිමිනල්, මේ නියොන් ක්‍රිමිනල්. දැන් රෙඩ් ක්‍රිමිනල් නෙවෙයි, මං දැන් නියොන් ක්‍රිමිනල්. මං ඔවුන් ඔක්කොගෙන්ම පලිය ගන්නවා. මට කරපු දෙයට ඔවුන් ඔක්කොගෙන්ම මං පලිය ගන්නවා. මම තමයි නියොන් ක්‍රිමිනල්. කාටවත් නැති. ලිමිටඩ් ක්‍රිමිනල් එක. නියොන් ක්‍රිමිනල්. මේ මම තමයි. මට පට්ට බලයකුත් දැන් හම්බෙලා තියෙන්නේ. බලාගමු දැන්. බලාගමු. දැන් මේ නියොන් ක්‍රිමිනල්ගේ වාරේ පටන් ගත්තා. ආව මෙතන අපිත් එක්ක හැප්පෙන්න. උඹලාට හොඳට පුරුදු වෙලා එන්න මේ බනියෝ. මේ කොළ ක්‍රිමිනල් මූ අපේ පරම්පරාව එකෙක් කෙනත් මුට ගහගන්න තියා කිසිම බණක් නෑ. මූව ඒකනේ අයින් කරලා තියෙන්නේ. මූ පරණ වුණාට මූව කවුරුත් ගණන් ගන්නෑ. දැන් මේ බර්මියුඩාවේ රඟන්නේ නිල් ක්‍රිමිනලුයි කහ ක්‍රිමිනලුයි. අපිට උඩින් යන්න එකෙකුටවත් බෑ කෝ, එකෙකුටවත් බෑ. අපිත් එක්ක හැප්පෙන්න එන ඕනි එකට වෙන්න ඔය වගේ තමයි. එදා දැක්කනේ රතු ක්‍රිමිනල් කාරයාට ගහලා එලවපු විදිය. අන්න ඒ බය තියාගන්න උඹලා දෙන්නත් තේරුණාද? ආහා ඇත්තද? උඹලාට බය වෙලා හිටියම ඔක්කොම හරිද? බලාගමු බලාගමු. අඩෝ අඩෝ මේ ඔය කහ ක්‍රිමිනලුයි නිල් ක්‍රිමිනලුයි උඹලා දෙන්නගේ අන්තිම මොහොත කියලා මතක තියාගනි. තවත් උඹලාට මේ වගේ අහිංසක මිනිස්සුන්ට පහර දෙන්න මං ඉඩ තියන්නේ නෑ යකෝ. උඹලාට එහෙම පුළුවන්ද අහිංසක මිනිස්සුන්ට ගහන්න? ඈ යකෝ. ඊ මේ වගේ රතු ක්‍රිමිනල් කාරයෙක් මං දැකලම නෑ කහ ක්‍රිමිනල්. මූ වැඩකාරයෙක්ද දන්නේ නෑ නේ. අඩ අඩෝ මේ උඹ ඔය එක එක බයි බලන ඇඳුම් ඇඳන් ආවා කියලා අපි බය වෙන්නේ නෑ යකෝ. උඹත් රතු ක්‍රිමිනල් එකෙක්, අපි කලින් ගහලා දැම්මේ රතු ක්‍රිමිනල් එකෙක්ට. උඹ මොකෙද්ද යකෝ? වරෙන් හැප්පිලා බලමු. වරෙන් හැප්පිලා බලමු. අඩේ නිල් ක්‍රිමිනල් කතා කරපන්කෝ. කවුද බං මූ? මූ ගැව්වා නෙවෙයි වැනුවා නේ බං. ඒ කතා කරපන් බං. මට නැගිටින්නත් බෑ. අඩෝ ක්‍රිමිනල් මට කොහොමත් නැගිටින්න බෑ බං. මූ කවුද බං? අම්මෝ. අනේ සමාවෙන්න බුදු ක්‍රිමිනල් අයියේ, ඔයා කවුද කියලාවත් අපි දන්නේ නෑ. ඔයාගේ ඇඳුමත් අපි අදමයි දැක්කේ. අනේ සමාවෙන්න. මින් පස්සේ අපි ආයේ කාටවත් කරදර කරන්නේ නෑ. අනේ ඇත්තටම සමාවෙන්න. තවත් නම් ගහන්න එපා බුදු අයියේ, අපි ඔයාට බයයි. අප්පෝ ඔයාට පට්ට බලයක්නේ තියෙන්නේ. ඔයා අපි දෙන්නම නිකන් තනියම නිකන් බොන්ටි කඩනවා වගේ නේ ගැහුවේ. අනේ අයියේ තවත් නම් එපා අයියේ. උඹලාට මාව මතකද දන්නේ නෑ? එදා උඹලා මට ගහලා එලවලා ගත්තා මතකද? මාව රිටර්න් කරා කියලා නිකන් දුන්නා කියලා මාව ගහලා එලවලා ගත්ත උඹලාට මතකද? අන්න ඒ රතු ක්‍රිමිනල් තමයි අද මෙහෙම ලොකු බලයකුත් එක්ක උඹලා ඉස්සරහට ඇවිල්ලා තියෙන්නේ. බලපන් දැන් මට ඉන්න කොල්ලෝ සෙට් එක රෙඩ් ක්‍රිමිනල් වල පරණම කොල්ලෝ ටිකක්. ඔය අලුතෙන් රිටර්න් වෙච්ච ඒවා ගත්ත කොල්ලෝ නෙවෙයි යකෝ, පරණම කොල්ලෝ සෙට් එකක්. මේ බර්මියුඩාවේ අදත් රන් කරන්නේ, හෙටත් රන් කරන්නේ, හැමදාම රන් කරන්නේ මේ නියොන් ක්‍රිමිනල්. ඒක උඹලා හොඳට මතක තියාගෙන ඉන්න. උඹලා මින් පස්සේ මේ බර්මියුඩාවේ අහිංසක මිනිස්සුන්ට කරදර කරලා තිබ්බොත් උඹලගේ අවසානයේ අද පළවෙනි දවසේ හින්දා උඹලට යන්න දෙනවා. එහෙම නැත්තම් උඹලා දන්නවනේ මං කවුද කියලා. උඹලට දැන් ගහපු ෂොට් එකෙන් උඹලට තේරෙන්න ඇතිනේ මට කොච්චර බලයක්ද තියෙන්නේ කියලා. හැමදාම උඹලා ඔහොම බල්ලෝ දෙන්නෙක් වගේ ඉන්න ඕනේ. තේරුණාද? උඹලා මේ මං යාළුවෝ කියලා හිතන් හිටියට උඹලා මාව රිටර්න් වුණ ගමන් මාව ගණන් ගත්තේ නෑ යකෝ. අර එදා සොම්බි සමුරයි කාරයා කිව්ව දේ අහලා මට බල්ලෙක්ට වගේ ගහලා එලව ගත්තා. තොපි දෙයක් යකෝ යාළුවෝ කියන්නේ. උඹලා මරුවෝ මරුවෝ. අඩේ එතකොට මේ උඹද? අඩේ සමාවෙයන් දෙයියෝ සමාවෙයන්. අඩේ රෙඩ් ක්‍රිමිනල් සමාවෙයන් බං. අපි උඹට සැලකූ විදිය වැරදි. අපිට දැන් තමයි තේරෙන්නේ. උඹ තමයි බං ඇත්තම බර්මියුඩාවේ රජ්ජුරුවෝ. කොච්චර ක්‍රිමිනල් රිටර්න් වුණත් උඹ තමයි දැන් ඉන්න වැද්දා. ඔය වගේ ක්‍රිමිනල් ඇඳුමක් මේ බර්මියුඩාවේ කාටවත් නෑ. ඇත්තටම අපි උඹගේ සේවකයෝ වගේ හැමදාම උඹත් එක්ක වැඩ කරන්න. අඩේ සමාව දීපන්. අඩේ තවත් නම් ගහන්න එපා සමාව දීපන්. කියපන් මොකා ක්‍රිමිනල්. හරි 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 ඔව් ඔව් බා. අඩෝ උඹ තමයි වැට්ට බා. අඩේ සමාව දීපන් දෙයියෝ සමාව දීපන්. අන්න ඒ බය තියාගනින්. මේ අන්තිම පාර ඕකේ.